Radio Veritas Asia Sinhala Service. සුහද මානව ගුණය බණ දහමින් කලතා. එය අසාමාන්‍ය නිර්මාණශීලීත්වය සමග මුසු කර සිරිලක් ජනතාවගේ හදවත් සංසුන් කළ මහා පූජක කවීන්ද්‍රයෙකු වූ එතුමා බුදුමැදුරෙහි දැල්වෙන ශාසන පහනෙහි එළියෙහිද දෙව්මැදුරේ පූජාසනයේ නැගෙන සුවඳ දුමෙහිද පන්සලේ පියතුමා පල්ලියේ හාමුදුරුවෝ නමින් මෙරට ජනතාවගේ ගෞරවාදරයට පාත්‍ර විය. සිංහල සංස්කෘතික ඉතිහාසයේහි මං සලකුණු සනිටුහන් කරන ශ්‍රේෂ්ඨ පුරුෂයෙකු වූ එතුමානෝ කිතුනු දහමට අවැසි සිංහල ලකුණද සිංහල කමද හඳුන්වා දුන්නේ සමස්ත මානව වර්ගයා වෙතම අපරිමිත සෙනෙහසිනි. පල්ලියේ සිංහල ගීත සම්ප්‍රදායකට මෙන්ම සිංහල චිත්‍රපට ගීත සාහිත්‍යයක් උදෙසා පුරෝගාමී මෙහෙවරක් ඉටු කළ උන්වහන්සේ එකී දෙයංශයෙහිම එදා පැවති විදෙස් ගැතිභාවය දුරුකොට දේශීය උරුමය ස්ථාපිත කිරීමට මූලික අඩිතාලම නිර්මාණය කළේ අපේකම අපේ සාරධර්ම ඇසුරේ මధుර මනෝහර ගීත රසක් මෙරට කලාකෙතට දායාද කරමිනි. කවියකු, ගේයපද රචකයෙකු, සංගීතඥයෙකු ලෙසින් මතු නොව පුවත්පත් කලාවේදියෙකු ලෙසින් නිර්මාණාත්මක සංනිවේදන ක්‍රියාවලියෙහිලා දැක්වූ දායකත්වයේ උදෙසා ආසියාවේ නොබෙල් ත්‍යාගයේ ලෙසින් හැඳින්වෙන මැග්සයිසේ සම්මානයෙන්ද පුද ලබන්නට එතුමානෝ පුණ්‍යවන්ත වූහ. 1902 ජූනි මස 3 වන දින මෙලොව එළිය දුටු මර්සලීන් ජයකොඩි නම් වූ ජාතික මට්ටමේ ජාත්‍යන්තර තලයේ විද්වතෙකු කලාකරුවකු හා සිය කතනය, දේශනය, ලේඛනය සහිත සකල ක්‍රියාවන්ගෙන් ජීවිතය පුරවාගත් උන්වහන්සේ ස්වර්ගස්තවේ වසර 30ක් ඉක්ම ගොසිනි. එනමුදු සැබෑ බැතියෙන් ස්වකීය ආගම දහම අදහන සැම සිත් සතන් පහන් කර එතුමාගේ මාහැඟි නාමය මෙන්ම ඒ මහා පූජකවරයාණන් මනසින් පහළ වූ ලලිතවත් සිතිවිලි ධාරවල් සහස් කාලයක් පවතිනු ඇත.